අනික තව එකක් තිබුණා. මේ එකකටවත් පිළිතුරු දෙන්න උවමනා නැහැ මුදල් අමාත්‍යාංශයට. මේක අත්සන් කළා තියෙන්නේ GR ගමලත් ප්‍රධාන ගණකාධිකාරී මැතිවන කොමසාරිස් ජෙනරාල් වෙනුවට. එහෙම කරන්න බලයක් නැහැ කාටවත්. මේක කියවුවොත් ඇත්ත වශයෙන්ම කොමිෂන් සභාවේ බලතල කාර්ය හා කර්තව්‍ය කිසිවක් කොමිෂන් සභාව විසින් මැතිවන කොමසාරිස් ජෙනරල් වෙත හෝ කොමිෂන් සභාව වෙනත් යම් නිලධාරියෙකු වෙත හෝ පවරා දෙනු ලැබිය හැකි අතර කොමිෂන් සභාව විධානයට සහ පාලනයට යටත්ව මැතිවන කොමසාරිස් ජෙනරල්වරයා හෝ වෙනත් නිලධාරියෝ විසින් බලතල කාර්යයක් කාර්යය ක්‍රියාත්මක කිරීමද ඉටු කරනු ලැබිය යුත්තේ 104E6 මේ කොහෙවත් 104E6 ගැන කියලා නැහැ. අපිට මේ බලතල ලැබුණේ කොමිසමෙන් කියලා කියලා නැහැ. කොහෙවත් කියලා නැහැ. ඊට අමතරව කොමසාරිස්වරයා ලියලා කියනවා මගේ සාමාංක 2023 ජනවාරි 9 වෙනිදා හා 2023 ජනවාරි 26 ලිපි මගින් මැතිවරණයේ මූලික කටයුතු සඳහා අක්මුදල් ලබා දෙන ඉල්ලුම් කර ඇතත් මෙතෙක් අක්මුදල් ලබා දී නැත. මේ අක්මුදල් ලබා දුන්නා නම් ඒ නිලධාරියාට විරුද්ධව අපිට විනය ගන්න පුළුවන්. මොකද මේ කාටවත් බලයේ එකක් එතුමා නෙමෙයි. එතුමා නෙමෙයි ලියුම එව්වේ නිලධාරියාට ගිණුම් නිලධාරියාට කොමිසමෙන් බලය දීලා තිබුණ නැහැ. මෙතන කියන්නේ නැහැ එතුමටවත් කොමිසමෙන් බලය දීලා තියෙනවා කියලා. මෙතනවත් කියන්නේ එතුමට කොමිසමෙන් බලය දීලා තියෙනවා කියලා. මේක දුන්නා නම් අපේ අධ්‍යක්ෂක ජෙනරල්තුමාට විරුද්ධව ඕනෑක් වෙන්න උසාවියට යන්න තිබුණා. එයා මූලික අයිතිවාසිකමක් කැඩුවා කියලා. ඊට පස්සේ එයාව ගෙනිහිල්ලා රාජ්‍ය සේවා කොමිසමෙන් දඬුවම් කරලා සේවයෙන් අයින් කරන්න පුළුවන්. මේ ඊට පස්සේ සභාපතිතුමා ඇව්වා පෙබ්‍රවාරි 3 වෙනිදා. ඒකවත් කියන්නේ මට මේ බලය ලැබුණා කියලා. එක ලියුමකවත් දාන්නේ නැහැ කොමිෂන් සභාවේ තීරණයක් කියලා. ඊළඟට කිව්වා පෙබ්‍රවාරි 10 වෙනිදා කිව්වා ඡන්ද විමසීමෙන් පවත්වන ලබන ලෙස මැතිවන කොමිෂන් සභාවට එරෙහිව දේශපාලන පක්ෂ දෙකක් විසින් පවරා තිබුණ SCFR 6/2022 හා SCFR 7/2022 අංක දරන නඩු කොමිෂන් සභාව විසින් දැන්ටමත් පළාත් පාලන ආයතනයේ ඡන්ද විමසීමට අදාළ ව්‍යවස්ථාපිත කටයුතු ඉටු කර ඇති නිසා ඉටු කරමින් පවතින හේතුව මත ප්‍රතික්ෂේප කරමින් ඡන්ද විමසීම් කටයුතු එලෙසම කරගෙන යන ලෙස ගරු ශ්‍රේෂ්ඨාධිකරණය විසින් දන්වා ඇත. ඒත් අපි බැලුවාම ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුව එහෙම තීන්දුවක් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දීලා නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණයෙන් සිදු වෙලා තියෙන්නේ එහෙම තීන්දුවක් දීලා නැහැ. මම ඉංග්‍රීසියෙන් කියන්න මේක ඇතුළත් කරන්න. Sanjeeva Jayawardena PC draws attention to a journal entry made on 18 January 2023. As per the journal entry states, Mr. Salia Piri's President's Counsel, who is appearing for the first to fifth respondents, informed court that the Election Commission has taken steps to call for elections for local authorities in terms of local authorities election ordinance. He further submits that the Commission would continue to take steps in terms of the law. In the light of the above undertaking, the Council submits that issuing of writ of mandamus does not arise. Therefore, he moves that the proceedings be terminated. AIM ඇවිල්ලා කියනවා මේ පෙත්සම් කාර්ය ඇවිල්ලා කියනවා දැන් මැන්ඩමස් ආඥාවක් වුණා නැහැ. එතකොට මොකද්ද උසාවිය දෙන්න තීන්දුව? මැන්ඩමස් ආඥාවක් වුණා නැත්නම් උසාවියට දෙන්න තීන්දුවක් නැහැ. ඊට පස්සේ Mr. Nerin Pulle PC as additional SG who is appearing for the sixth respondent says that even though the sixth respondent is named in the petition, no relief is paid against him. 26 petition is the Prime Minister. No relief. එයාගෙන් කිසිම සහනයක් ඉල්ලලා නැහැ. ඉතින් මෙතනලා තියෙන ආණ්ඩුවට කිසිම බැඳීමක් නැහැ. අනිත් පැත්තෙන් අපි දෙන්න මේක ගන්න දෙනු කරනවා කියලා. එහෙනම් අඩු ගන්න ඉල්ලන්න තිබුණානේ. ආණ්ඩුවටත් විරුද්ධව නියෝගයක් දෙන්න කියලා. ඒ එකක්වත් මෙතන සිදු වෙලා නැහැ. ඒ නිසා මං හිතන්නේ මේ එක නිලධාරියෙක්ටවත් දොස් කියන්න පුළුවන් කියලා මේ පිළිබඳව. අන්තිම ප්‍රශ්නේ උනේ ඡන්ද ගැන. අපි දන්න හැටියට දැන් වෙනකන්වත් ඡන්ද දිනයක් නම් කළා නැහැ. නිල වශයෙන් නීති අනුකූල ඡන්ද දිනයක් නැහැ. සමහරු මාර්තු 9 ගැන කියනවා. ඒක මට කියන්න බෑ 9 ගැන. මම දන්න හැටියට නීති අනුකූල තීරණයක් නැහැ මේ තියන්න කියලා. 104 කියන්න the quorum for any meeting of the commission shall be 3 members. දැන් මම කියනවා Sunday Times පත්තරේ
ජනවාරි 22 වෙනිදා. Chairman of the Election Commission Nimal Puncheva told the Sunday Times last night that the 3 commissioners were contacted virtually by Zoom and their consent obtained. 5th Commissioner M.M. Mohammed was present at the Commission office. ඒ කියන්නේ මේ දෙන්නයි තීරණය ගත්තේ සභාපති M.M. Mohammed. එයාම කියනවා ඊට පස්සේ අනික් අය කතා කරලා ඒගොල්ලෝ අනුමැතිය ගත්තලු. තීරණය ගත්තේ මේ දෙන්න. අර දුන්න අනුමැතිය. ඒකෙත් ওই 3 දෙනාගෙන් ඇහුවොත් ඒ අය මේ ස්ථාවරේ ඉන්නේ නැහැ. මම ඕන ඒකට සාක්ෂිත් ගෙනත් දෙන්නම්. එහෙනම් ඇත්ත වශයෙන්ම නිල වශයෙන් තීරණයක් කරන්නේ නැහැ ඡන්දේ තියන්න. ඉතින් අපි ගිහින් සල්ලි දුන්නොත් මම ලේකම් මට ඉවත් කළා මේ කියන්න වෙයි පොලිසියට යාට විරුද්ධව නඩු දාන්න කියලා. ඒකයි වෙන්නේ ගවර්න්මන්ට් ප්‍රින්ටරට. ඒගොල්ලෝ ඔක්කොම රැකියා නැති වෙනවා. ඉතින් ඒගොල්ලන්ට දොස් කියන්න බෑ රජයේ නියෝජිතයන්. ඇත්ත වශයෙන්ම මේ රටේ අද ආර්ථික තත්ත්වයක් තියෙනවා. මම ගැන මෙතන කියන්නේ දැන්ට අපිට මුදල් නැහැ. මේක කල් දාන්න උවමනා නැහැ. මේක මේ නවත්තන්න උවමනා නැහැ. ඕන තරම් ඒකට වැඩ කරනවා ගෙනියන්න ඕන නම් කතා ඔක්කොම එක්ක සාකච්ඡා කළා අපිට පුළුවන් ඒ ගැන කොහොමද විසඳුමක් හොයන්නේ කියලා. දැන්ට මුදල් නැහැ. අපි ඔක්කොම දන්නවා. දැනට මුදල් නැහැ. ඒත් දැනට ඡන්දෙකුත් නැහැ. ඡන්දේ තියන්න මුදල් නැහැ. මුදල් තිබුණත් ඡන්දයක් නැහැ. ඉතින් මොනා කරන්නද? ඉතින් මොනාට දෙවිලා කෑ ගහන්නේ? මොකද්ද මේ කරන්නේ? ඇත්ත වශයෙන්ම මේකේ ප්‍රධාන වශයෙන් තියෙන්නේ මේ කොමිසම වග කියන්නේ පාර්ලිමේන්තුවට. ඉතින් මේ පාර්ලිමේන්තුවේ තියෙනවා දැන්ට මම දැක්කා යෝජනාවක් තේරුම්කාරක සභාව පත් කරන්න කියලා. ඒ නිසා ඒ තේරුම්කාරක සභාව පත් කරලා මේ කරුණු ඔක්කොම අරගෙන වාර්තා කරලා ශ්‍රේෂ්ඨ අධිකරණයට මේ වාර්තාව යවන්න කියලා. මේ බලයේ තියෙන අපිට. මුදල් බලයේ තියෙන ශ්‍රේෂ්ඨ අධිකරණේ අපිට. මැග්නා කාටා එකේ ඉඳන් 1688 ඉන්න ටික මම කියන්නේ 1688 විප්ලවය තුලදී මේ බලතල සියල්ලම තියෙන්නේ පාර්ලිමේන්තුවට. 4 වෙනි වගන්තිය යටතේ මේ බලතල තියෙන්නේ පාර්ලිමේන්තුවට. ඒ නිසා ඒක මෙහෙන් විභාග කළා තේරුම් පබා දමලා ඒක එවන්න ශ්‍රේෂ්ඨ අධිකරණයට. නෑ ටික වාඩි වෙන්න මං කියන්න. മന്ത്രിතුමා ඇහුවා මට ඒක ලයනල් එකට ඔබතුමා ලයනල් එකට පාර්ලිමේන්තුව ගෙනිච්චොත් මං එදාට ඇවිල්ලා කතා කරන්න. මේ අනික මේ മന്ത്രിතුමන්ලා කිව්වා ඡන්දේ කල් දාන්න කියලා. මේ മന്ത്രിතුමන්ලා කියලා තියෙනවා. මං කියන්නම් විපක්ෂයේ മന്ത്രിවරුන්ට මේ ඡන්දේ වොමන නෑ. මට එව්වේ පණිවිඩේ. ඔබතුමන්ලා මේක පුළුවන් නම් කල් දාන්න අපි ටිකක් කෑ ගහලා ඊට පස්සේ වාඩි වෙනවා කියලා. ඉතින් මෙහෙම දැන් මොනාටද නැගිටලා කියන්නේ? ඔබතුමත් කිව්වා හෙලිකොප්ටරේ ගන්න බෑ. What did you say? For the first time in history, the Supreme Court has shot down a helicopter. All this time, it was done by the Tigers කිව්වා. ශ්‍රේෂ්ඨ අධිකරණේ බෑවුව පළවෙනි හෙලිකොප්ටරේ මේකයි. ඔබතුමත් කිව්වනේ මට ඡන්දේ කල් දාන්න කියලා. දැන් මේක අල්ලගෙන ඉන්නේ. මම ඡන්දේ කල් දාලා නෑ. ගරු කතානායකතු නෑ මෙතන එක ප්‍රශ්නේ මං ඡන්දේ කවුරුත් ඡන්දේ කල් දාලා නෑ. තාම කොමිසමෙන් ඡන්දේ තියන්න දිනියක් දාලා නෑ. ඔව්. මෙතුමා කිව්වා පාර්ලිමේන්තුවටයි බලය තියෙන්නේ කියලා මුදල් සම්බන්ධයෙන්. ඒකයි අපි මේ පාර්ලිමේන්තුවේ කිව්වේ අයවැයෙන් බිලියන 10ක් වෙන් කරලා තියෙනවා. ඇයි ඒක මුතුමා දෙන්නේ නැත්තේ? පළමුවෙන්ම අයවැයෙන් ට්‍රිලියන 2ක්ද 3ක්ද වෙන් කරලා තියෙනවා. මට ඒ ඔක්කොම මේ සැරේ දෙන්න බෑ. කොහෙවත් කියලා නැහැ මේ දිනේට දෙන්න කියලා. අවුරුද්ද අවසාන වෙනකොට මේවා වියදම් කරන්න ඕනේ. වියදම් කරන්න බැරි නම් ආපහු එවන්න ඕනේ. වියදම් කරන්න පුළුවන් අපි අපි සඳහන් කරපු විදිහට ආදායම එනවනම් මේ ට්‍රිලියන් 3ක්ද 4ක්ද තියෙන දැන් ට්‍රිලියන 1ක් ආවොත් මට වියදම් කරන්න පුළුවන් 4ක් විතරයි. එහෙනම් සභාවෙන් අහන්න ඕනේ අපි එහෙනම් මහ බැංකුවට කියලා මුදල් මුද්‍රණය කරනවද කියලා. ඒත් අපිට IMF ගිවිසුම අනුව මුදල් මුද්‍රණය කරන්න බෑ. මුද්‍රණය කරනවා නම් අපිට එතෙන්ට යන්න බෑ. ඉතින් තියෙන මුදල් අනුව මුදල් දෙන්න ඕනේ. දෙවැනි එක ඇහුවා චක්‍රලේඛනයකින් ඡන්දයක් කල් දාන්න පුළුවන්ද කියලා. මම කියන්නේ නැහැ. ඡන්දයක් තියන්න ඕන චක්‍රලේ මොකක් හරි කරන්න. ඉතින් නිල වශයෙන් දෙන්න 3 දෙනෙක් ඕන තැන දෙන්නෙක් හිටියා නම් කොහොමද ඡන්දේ තියන්නේ? මේ නිලධාරීන්ට වග කියන්න වෙයිනේ. ඊළඟට මම මෙතුමට තව එක කාරණයක් මතක් කරන්න කැමති 104 GG. Any public officer who refuses or fails without a reasonable cause to cooperate with the commission
So if there is no election, why should they cooperate? Why? Secondly, fails without reasonable cause to comply with any direction or guidelines issued by the Commission. There is no direction. මේ එකකවත් නියෝගයක් නිකුත් කළා නැහැ. මේ එකකවත් නියෝගයක් නිකුත් කළා නැහැ. නියෝගය නිකුත් කරන්න ක්‍රියා කරන්නත් බෑ ඡන්දයක් නැති නිසා. ඉතින් ඉස්සෙල්ලා ඡන්දයක් ඕනේ කියලා කරුණාකරලා ගිහින් තීරණය කරන්න. නැත්තම් උසාවියට කියන්නේ මේ අවස්ථාවේදී ඡන්ද ගෙනියන්න බෑ. අපි නීතිය අනුව වැඩ කරේ. නීතියෙන් අයින් වෙලා නැහැ. කාරණා දෙකක් තියෙනවා. එකක් ඇත්ත වශයෙන්ම අපි බිලියන් 20ක් වෙන් කරා මේ රටේ හාල් ගන්න බෙදන්න කියලා. ඒ දැම්මේ පවුල් ලක්ෂ 20කට. දැන් පවුල් ලක්ෂ 28ක් තියෙනවා. ඊට අමතරව අපිට තියෙනවා මේ විශ්‍රාම ගිය අයට පාරිතෝෂික දීමනා දෙන්න. ඊළඟට මේ මන්ත්‍රීවරු දෙපැත්තම ඇවිල්ලා මට කිව්වා කුඩා ව්‍යාපාර නවත්තලා හුඟක් බංකොලොත් වෙලා තියෙන කුඩා ව්‍යාපාරිකයන්. මම ඒ අය වෙනුවෙන් මුදල් ටිකක් වෙන් කරා. ඉතින් ඒක වෙන් කරන්න එපා නම් කියන්න මම එතකොට ඒ දිහා සලකලා බලන්නම්. මේ සභාව එක තීරණය කළා මට කියන්න. අනික අපි එක තීරණයක් ගත්තා. විශේෂයෙන්ම මේ ණය පිළිබඳ පැරිස් සමුළුවයි ඉන්දියාවයි චීනයයි එක එකත්වයක් ඇති කළා. IMF එකෙන් මේ යෝජනා ගැන අපිට තීරණයක් දෙනකන් මේ මුදල් අල්ලන්නේ නැහැ. හදිසිය අපිට ටිකක් හරි මාසයක් දික් කරන්න වුණොත් මේ ප්‍රශ්නේ ගැන අපිට මුදල් නැති වෙනවා. අන්න ඒකයි. අනික මේ ඡන්දයක් නෑ දෙන්න. ඒත් මම එකක් කියන්නම්. මම මූලිකත්වය දෙන්නේ ආර්ථිකයට. ඒක හැදුවේ නැත්තම් මේ රටේ රටක් නෑ. මම එක ප්‍රශ්නයක් අහනවා. රට නැති කළ ව්‍යවස්ථාව ආරක්ෂා කරන්න පුළුවන්ද? ව්‍යවස්ථාව ආරක්ෂා කරන්න පුළුවන් රට ආරක්ෂා කරොත් විතරයි. ඉතින් ඔබතුමන්ලා කියන්නේ මොකද්ද? මේක ඇමරිකාවේ තියෙනවනේ. In the Merriman case, it was decided by President Lincoln, accepted by the court, that you can't have a constitution without a nation. Your first duty of a president is to protect the nation and then to protect the constitution. That's all. ඔබතුමන්ලා ඉස්සෙල්ලා කියන්න ගිහින් 3 දෙනෙක් එක්ක වාඩි වෙලා තීරණය ගන්න කියලා ඡන්දෙ තියන්න. ඔබතුමාගෙන් මාස 2කට කලින් අපි ඉල්ලුවා මේ රටේ ආර්ථිකය විනාශ කරන්නට වග කිය යුතු ඇත්තන්ට විරුද්ධව පරීක්ෂණයක් කරන්න කියලා ජනාධිපති කොමිසමක් පත් කරන්න කියලා. ඔබතුමා පොරොන්දු වුණා. මම ඔබතුමාට කිව්වා ඔබතුමන්ලා පාර්ලිමේන්තුවේ යෝජනාව ගේන්න මම ආණ්ඩුවෙන් සහයෝගය දෙන්න. දැන් ඒක පාර්ලිමේන්තුවේ තියෙනවා. ඉතින් ඔබතුමන්ලා පක්ෂ නායකයන් ඉල්ලුවද මේක ගෙනියන්න කියලා ඉස්සරහට? සිලෙක්ට් කොමිටිය ඉල්ලුවද? ඔබතුමන්ලා ගිහින් අද කතා කරලා එකඟ වෙන්න මම දිනයක් දෙන්න කියන්නම් ආණ්ඩුවට. මට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔබතුමන්ලා එකඟ වෙන්න. එතකොට මම දෙන්නම් කතා කරන්න අරින්න. ගරු කතානායකතුමනි මම අගමැතිතුමාට යෝජනා කරා මාර්තු 3 වෙනි සතියේ මේ යෝජනාව අරගෙන මේවා කරන්න ආණ්ඩුවේකට විරුද්ධ වෙන්නේ නැහැ. 3 වෙනි සතියේ ඉදිරිපත් කරන්න. අන්න ඒකයි ඉතින් මගෙන් ඇහුවනම් කරනවා. මේ එකක් කියන්නම් ජන මේ කාලේ නාස්ති කරන්න බෑ කියලා. මේගොල්ලෝ මමයි මේගොල්ලෝ ගෙනාවේ මගේ මොලේ ඕක ගෙනිච්චේ. ඉතින් දැන් දැන ගන්න ඔයගොල්ලෝ මොලේ නෑ මේ කියන දේ කරන්න කියලා. මොලෙත් නෑ බලෙත් නෑ. ගරු ජනාධිපතිතුමනි ඔබතුමා මේ කාරණා ටික කිව්වා. හැබැයි අපිට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි අපේ කිරියාලමතුමා ඇහුවා වගේ එවැනි රෙගුලාසි කිහිපයක් ගැඹුවෙන් පස්සේ මේ රටේ ඡන්දයක් තියන්න අවශ්‍ය කරන වාතාවරණය අකුල්ලා තියෙන්නේ දැන්. එතකොට මේ මැතිවරණ කොමිසම ඔබතුමා කියනවා 3 දෙනයි පිළිගත්තේ. අනික් කට්ටිය නෑ කොමිසම රැස්ුනේ නෑ ඒක තමයි තියෙන ප්‍රශ්නේ. එහෙනම් ඔබතුමාලා අලුත් කොමිසම පත් කළා හරි මේක කරන්න. අපිට දැන් මට ගරු ජයපතිතුමාගේ ඉල්ලීමට එකඟ වෙනවා. කතානායකතුමා මම ඊට වඩා කතා කරන්නේ නෑ. විපක්ෂයෙන් ඉල්ලීම් දෙකක් කරා. එකක් මාර්තු මාසේ හර්ෂණ රාජකරණ මැතිතුමයි දෙවනි සතියේ මේක අරගන්නවා. මෙතුමා ඉල්ලුවා ඡන්ද කොමිසම මාරු කරන්න. ඒකත් අපි කරලා දෙන්න ඊළඟ සතියේ. To appoint a select committee to go into the economic crimes of this country. But it has been a practice in the past, in order to ensure the credibility of that select committee, make sure that the government agrees to appoint an opposition member as the chairman, so that there will be more credibility to the inquiry conducted by the select committee. This is another request I am making, Mr. President. I think that should be considered, but that you all have to do. I am not a member. Certainly in the committee of selections, you all can. I have only one member. I am directing it.
Why don't we get together and make him the chairman? No, that is the matter. I have got you the date. I am not unsympathetic with that. I would like to tell you, we'll consider it. We are also presenting the new anti-corruption bill. I think within 2 weeks or so, the minister will present it, and we all ensure that it conforms to the UN Charter, the UN resolution also. So we'll give it to you all to study and look at it. Mr. President, why we are entertaining these doubts is because today's selection committee has been summoned to decide on the chairman of the finance committee. Now, this, Mr. President, why we are worried is that Mr. Harsha De Silva was nominated by the opposition to be the chair. Now there appears to be an attempt to appoint somebody else, overlooking the fact that opposition has sent in a letter to ask him to appoint. That is what is the standing order says. So now, violating the standing order, now government wants to use its majority in the committee to annul a right that the opposition has. So we are only appealing to you that not to disturb that decision. Please assures me that no member of the government will be appointed, and you can't do it to the public finance committee under the standing orders. ජනාධිපතිතුමා දැන් මේ මුදල් නැති හේතුව නිසා මම මේ අහන්නේ එක දැනගැනීම පිණිස රට අස්ථාවරයි IMF එකෙන් සල්ලි අච්චු ගහන්න එපා කියලා තියෙනවා. මේ විදිහටම ඉදිරි අනාගතයේ දියොත් එහෙම ඔබතුමා ජනාධිපතිවරණෙත් තියන්නේ නැද්ද? ඔබතුමා පාර්ලිමේන්තු මැතිවරණෙත් තියන්නේත් නැද්ද? ඇත්ත වශයෙන්ම මේ රටේ ව්‍යවස්ථාව කියවුවොත් විශේෂයෙන්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ අතුලස විය සම්පූර්ණ කර ඇත්තා වූද මෙහි මින්මතු විධාන සලස්වා ඇති පරිදි ඡන්ද හිමියෙකු වීමට සුදුසුකම් ලැබ තමාගේ නම ඡන්ද හිමි නාමලේඛයේ ඇතුල් කරනු ලැබූ සිටියවද සෑම පුරවැසියෙකු විසින් ජනරජයේ ජනාධිපතිවරයා තෝරාපත් කිරීම ඡන්ද විමසීමේදීද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් තෝරා පත් කිරීමේ මැතිවරණයේදී සෑම ජනමත විචාරණයේදී ඡන්ද බලය ක්‍රියාත්මක කළ හැකි විය යුත්තේය. මන් දිවුරුම් දීලා තියෙන්නේ මේක ආරක්ෂා කරන්න. ඒ ඡන්ද සියල්ලම ඒ වෙලාවට අපි පවත්වන්නට යනවා. ඒක මට කියන්න යන. ඒත් ඒ වගේම ශ්‍රේෂ්ඨ අධිකරණයේ කියලා තියෙනවා විශේෂයෙන්ම මොහොමඩ් හුසේන් හජ්ජියා මොහොමඩ් සහ මැතිවරණ කොමිසයට විරුද්ධ ගෙනාවේ නඩුවේදී the local authorities are elected for fixed term, 4 years. Citizens expect to elect new members at the end of such period. That right should not be denied. In the case in hand as observed, there could be impediments to hold elections, and this court is mindful of the same. But it cannot be postponed indefinitely. So there is provision here when there are impediments to bring the matter up. But in this case, that doesn't arise because no election has been decided here. කරු කතානායකතුමනි ගරු දයාසිරි ජයසේකර මැතිතුමා විසින් කරන ලද යෝජනාව මැතිවරණ කොමිසම නැවත පත් කළ යුතුයි කියන යෝජනාව මම ස්ථිර කරනවා මේ අවස්ථාවේදී. You're watching the Lifetraveler channel.